තුලි කුණාටු ඇති වුණාම වැසි ඇති වෙන්නේ. අහසේ ඝනීභවනය වුණු ජල වාෂ්ප. සුළඟ නිස සුළු විසුළු වෙද්දී ජල වාෂ්ප ඉක්මනින් දියවීමයි බලන්නකො දිත්වා. ගියපු පළමු දා වලාකුළු එකක්වත් නෑ. කාටත් දන්නව ලෝකෙ ගෝලාකාර වෙලා තියෙන්නේ ගුරුත්වාකර්ෂණ රඳවා ගන්න කියලා. තවත් අපි දන්නවා චුම්බකයේ ඇද ගන්න ශක්තිය වගේ. ලෝකයේ උත්තර ධ්‍රැවය ඉඳලා දක්ෂිණ ධ්‍රැවය වෙනකන් ඇති චුම්බක ආකර්ෂීය ශක්තිය ගුරුත්වාකර්ෂණ ශක්තිය භූමිය පතුලෙන් අපිට බලපාන නිසයි අපි පොළොව මත පා නොවී සිටගෙන ඉන්නේ කියලා. තවත් ලෙසකින් බැලුවොත් ලෝකය චුම්බකයකි. අපිට මෙහෙම ප්‍රශ්නයක් ආවොත් ලෝකය ඇයි තමන් වටා කැරකෙමින් භ්‍රමණය වෙමින් සූර්යයා වටා කැරකෙමින් භ්‍රමණය වෙන්නේ කිව්වොත් ඔයාලා මොනවද කියන උත්තරේ? ඔයාලා සමහර රටවල් වල දැකලා තියෙයි පොළොව ස්ථාන දෙක මැදින් ඉරි තැලිලා පැලිලා වැලි ගැලා දිගටම දිහිල්ලා තියෙනවා. ඒ පොළොව ගැඹුරින්ම ඉරි තැලිගෙන ගොස් පැලි කොටස් දෙකකට වෙන් වී තිබීමයි. එවැනි ඉරි තැලිගෙන ගොස් වෙන් වූ භූමි කොටස් වූ තැටි ලෝකයේ පැසිෆික් පැසිෆික් භූ තැටිය. පැසිෆික් භූ තැටිය උතුරු ඇමරිකානු භූ තැටිය ඒසියානු භූ තැටිය ඇෆ්‍රිකානු භූ තැටිය අන්ටාර්ක්ටික් භූ තැටිය ඉන්දෝ ශ්‍රී ලංකා ඉන්දියානු භූ තැටිය එවරු ඇමරිකානු භූ තැටිය. එම භූ තැටි සියල්ල පොතිවි පතුලේ ඇදිලා ගිනියම් ලොව දියරය මත පා වෙමින් තිබෙන නිසා පෘථිවියට කැරකීමට භ්‍රමණ වීමට පහසු වේ. ඔබ අත්විඳලා ඇති චුම්බක දඩු දෙකක් එක ළඟ තැබූ විට ඒ ආකර්ෂණය නිසා ගැටීමේදී වක්‍රව වටයක් කැරකී ගොස් ගැටෙන බව ඇයි? එයට තිරස්ව හෝ සිරස්ව ගැටීමට පුළුවන් නේද? හේතුව එහි චුම්බක ආකර්ෂණ වට රවුම් රේඛාවක් ඇත. එයට අනුරූප වේ වක්‍ර වුන් රේඛා වචක රේඛාව දිගේ ගොස් ගැටේ. එම චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාවක් ඇත. පෘථිවිය චුම්බකයක් නිසා චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගේ චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛා දිගේ චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගේ චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාවක් ඇත. පෘථිවිය චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගේ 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 චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගු නිසා පෘථිවිය සූර්යයා වටා කැරකෙමින් ගමන් කරයි. ඔයාලා දන්නවා ඇති පොතිවියට හන වැහෙන්න වැහෙන්න අඩේ පැත්තක් අඳුරු වෙනවා විදුලි ලම්පු අරතක තැනවා. වල් එකේ වෙන්නේ මොකක්ද මෙන්න බලමු ධන හා ඍණ අග්‍ර මැද සිහින් දගරයක් සූත්‍රිකාවක් ඇත. දගරකට සාමාන්‍යයෙන් විදුලිය දුන් විට උණුසුම් වේ ගලන විදුලි ධාරා වේගී ඝන මිසා වතුර ගන්නවා. එම දබරය ඊමි නිසා පුරවත රකින්න උණුසුම් වී ලැබිදේ. ඒ. කමර හානි දුනර බරිදි රැනදම උන සමහර අපවත් වඩවින් කුඩා Nitrogen orten pittun senun beilia undani dayu ඉටවල්ල සේප ගැඩි බල්දලුල ඇති ඇතරේ මදිරුම් දැගිලේ මිච්චි දැරී යාමකින්. කරවලා දාමය ඉන්දියදී විමත් ලෙස ආලෝකය තවතව කරේ මර තමයි මරයි. සೈಫಲದಿ ಪರಿವಲ ತಕರೆ අවිලල ලෝතේ තකරේ කවුත හයුව තනීද කොස්තරස් එළුවිනියම් නියම් බැලයන් මොස්කරකලන් නියම් බලියම් වාසනරි බින්දියම් බලියම් ගයිතලි තලියම් බොස්තයි බින්දියම් ගලිය ගයි පරිත් ලවි රාස්තා ගලි කරගෙන පුතින් වබදිලේ. සැකලෙලදී බල්දවලා දඟර යැවීම් ආලෝකය ගගෙර ඇත හෝ. Talinga phosphorus, aluminium, අන්දියම්. ගලියම් පස්තයි අලුමිනිය කලියම් ආසලයි බින්දියම් ගලියයි නයිකයි ගලියම් පස්තයි බින්දියම් ගලියම් බයි බයි වෙමිරාසාලි විතර රමිරාලේ අමදිරි වලින් ලීති සේවල්ලලති උඩතාවය ඉලෙක්ට්‍රුරිටව මාලනයේ තිමිනුම් සුදුරකුනේ. ඇයි සුළි කුණාටු ඇති වුණහම වැසි ඇති වෙන්නේ? අහසේ බනී බවන වුණු ජල වාෂ්ප සුළඟ නිස සුළු විසුළු වෙද්දී ජල වාෂ්ප ඉක්මනින් ගෙවීමයි බලන්නකො දිබ්බා ගියපු පළමුදා වලාකුළු එකක්වත් නෑ. කාටත් දන්නවා ලෝකේ ගෝලාකාර වෙලා තියෙන්නේ ගුරුත්වාකර්ෂණ රඳවා ගන්න කියලා. තවත් අපි දන්නවා චුම්බකයේ ඇදගන්න ශක්තිය වගේ ලෝකයේ උත්තරත් ඉඳලා දක්ෂිණේ රැවරදකන් නැති චුම්බක ආකර්ෂණීය ශක්තිය ගුරුත්වාකර්ෂණ ශක්තිය ගුරුත්වාකර්ෂණ ශක්තිය භූමිය පතුලින් අපිට බලපාන නිසයි අපි පොළොව මත පා නොවී සිටගෙන ඉන්නෙත් කියලා තවත් ලෙසකින් කිවහොත්. ලෝකය චුම්බකයකි අපිට හෙමවා. ප්‍රශ්නයක් ආවොත් ලෝකයයි තමන් මත. කැරකෙමින් භ්‍රමණය වෙමින් සූර්යයා වටා කැරකෙන්නේ භ්‍රමණය වෙන්නේ කිව්වොත් ඔයාලා මොනවද කියන උත්තරේ? ඔයාලා සමහර රටවල් වල දැකලා තියෙයි පොළොව ස්ථාන දෙක මැදින් ඉරි තැලිලා පැලිලා වෙන් වෙලා දිගටම ගිහිල්ලා තියෙනවා. ඒ පොළොව ගැඹුරින්ම ඉරි තැලි ගෙන ගොස් පැලි කොටස් දෙකකට වෙන් වී තිබීමයි එවැනි පැණි ඉරි තැලි ගෙන ගොස් වෙන් වූ භූමි කොටස් භූ තැටිලය. සොත ප්ලත පසිෆික් භූ තැටියේ විශාලතම ඊතාලප්පත. උතුරු ඇමරිකානු භූ තැටිය, යුරේසියානු භූ තැටිය, ඇට්ලාන්ටිකානු භූ තැටිය, අන්ටාර්ක්ටික් භූ තැටිය, ඉන්දු ඕස්ට්‍රේලියානු භූ තැටිය, දකුණු ඇමරිකානු භූ තැටිය. එම භූ තැටි සියල්ල පෘථිවි පතුලේ ඇති ලාවා ගිනි අම්ල දියර මත පාවෙමින් තිබෙන නිසා පෘථිවියට කැරකීමට භ්‍රමණය වීමට පහසුවේ. ඔබ අත් විඳලා ඇති චුම්බක දඩු දෙකක් එක ළඟ තැබූ විට ඒ ආකර්ෂණය නිසා ගැටීමේදී වක්‍රව වටයක් කැරකී ගොස් ගැටෙන බව එයට තිරස්ව හෝ සිරස්ව ගැටීමට පුළුවන් නේද? හේතුව එහි චුම්බක ආකර්ෂණ වට රවුම් රේඛාවක් චක්‍ර රේඛාවක් ඇත. එයට අනුරූපව ඒ වට රවුම් රේඛාව චක්‍රය රේඛාව දිගේ ගොස් ගැටේ. එම චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගු විට ගමන් කරවන්නේ චුම්බකය පෙරකවයි මඩ කරවයි. එසේ සූර්යයා වට තුන් වක ආකර්ෂණ චක්‍ර රේඛාරප්පත පෘථිවිය චුම්බකයක් නිසා චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගේ චුම්බක ආකර්ෂණ චක්‍ර රේඛාව දිගු නිසා පෘථිවිය සූර්යයා වටා කැරකෙමින් ගමන් කරයි. ඔයාලා දන්නවා ඇති පෘථිවියට හඳ වැහෙන්න වැහෙන්න හදේ පැත්තත් අඳුරු වෙනවා විදුලි ලැම්පු අර්ථකථනය. බර්ත් එකේ වන්නේ මොකක්ද මෙන්න බලමු. දනහරින අගරමැද සිහින් දගරයක් සූත්‍රිකාවක් ඇත. දගරකට සාමාන්‍යයෙන් විදුලිය දුන් විට උණුසුම් මේ ගැලෙන රිවිලි ධාරාව පිළිබෙන නිසා හොඳ දන්නවා. ನಿಮದರಡಿ ನಿಮ್ಸೋ උදාගානා චන්ද උණුසුම් මේ ඇවිදේ දෙදෙත දගරට හා ඉමරතරදේ තදතමම්ම සුනර රාදාව කරත් මායමීමට උදාසින්කාලේ දෙවතහත්මු Itto pel borben tettan sela Felio anivayu supela. Dharme se phal di පල් භවන ඇති අතරේ මරින් දගරා පිච්චී දෙලියාවතින් තොරව හාදාතය විපදිය දීතිවා. Deseado පල් භවතා පරිවර්තනය කරයි. සිරිතල් නේදි බන්දවල තබර දිවිරානෝ කයිජදිරම හස්තරස්.